දෙමළ කතා කරන භාෂාව. ඔහොමම කියන ඩාලින් මට ගම මගේ නම අහවල් එක එන්න මගේ මොංගඩද අත දික් කරලා කියන්න. සමන්ගේ කොහොමද කියන්නේ? සමහර අයියලා එහෙමයි. මගේ පපුවරි දෙනවා. මේ දෙමළ කතා කරන භාෂාවේ සමහර පැතිවල එන්නුඩය එනදු එන්නින්රෙයි එන් ඔය වචන පාවිච්චි කරන්න පුළුවන්. මම මේ සරල දෙමළ උගන්වන්නේ සරලව ගොඩ දාගන්න. අතද අරන් කියන්න. එන්න කියන්නේ. අත අරන් කියන්නේ එන්න මගේ. කොහොමද මගේ කියන්නේ? එන්න. අපි ඉස්සරහා කෙනෙක් ඉන්නවා කියලා හිතමු. ඔයා එයාට කියන්න ඕනේ ඔයාගේ කියලා. මගේ කියලා දැන් අපි කිව්වේ එන්න කියලා. දැන් මෙතන සිංහලෙන් ලියනවා නම් මූර්ධ ජහල්නයන් එන්න ඕනේ. මම ඒක දන්නවා. ඩර්ට කලින් ඒකට එන්න ඕනේ. නමුත් මේක මම ලියන්නේ හේතුවක් ඇතුව අපි පස්සේ කතා කරමු. හරි එන්න මගේ දෙමළෙන් ඩාලින් ඔයාගේ කියලා කියන්නේ කතා කරන සරල කතන භාෂාවේදී උංගඩ මොංගඩද අත දික් කරලා කියන්න. උංගඩ කියන්නේ එන්න මගේ උංගඩ ඔයාගේ කියන්නේ. එන්න මගේ උංගඩ ඔයාගේ. එන්න මගේ උංගඩ ඔයාගේ. ආයි කියන්න. එන්න මගේ උංගඩ ඔයාගේ. කියන්න. හරි. දැන් ඊළඟ වචනේ මම කියන්නම්. දැන් ඕකත් එක්ක අපි ගොඩක් දේවල් කතා කරන්න යන්නේ. පෙයර් කියලා දෙමළෙන් කියන්නේ නමට. පෙයර් නමට මොකද්ද කියන්නේ? එන්න මගේ නම අතරන් කියන මට එන්න පෙයර් කියන්න. හැමෝම කියන්න. මගේ නම සමන්. මගේ නම සමන්. එන්න පෙයර් සමන්. ආයෙ කියන්න. මගේ නම සමන් කියන්න. මගේ නම නදීෂානි කියන්න බෑ. එන්න කියන්නේ මගේ දැන් මගේ නම අපි කියන මගේ නම කමල් එන්න පෙයර් කමල් එන්න පෙයර් නිමල් එන්න පෙයර් සුනිල් එන්න පෙයර් චාරුලතා එන්න පෙයර් කුසුමලතා එන්න පෙයර් සමන්ලතා එන්න පෙයර් පද්මලතා එන්න පෙයර් මොනලතා රේණුලතා ඕනලතා මොකක් වුණත් කමන්නේ එන්න පෙයර්. ඕකේ එන් පෙයර් එන්නුඩය පෙයර් එනදු පෙයර් වැරදි නෑ. මම මේ සරල එක කියා දුන්නේ. හරි. හැමෝම කියන්නේ වගේ තමන්ගේ ඇත්ත නම කියන්නේ එන්න පෙයර් අහවල් එක. කියන්නේ එන්න පෙයර් ආයි කියන්නේ. හැමෝම කියන්න. එන්න පෙයර් අහවල් එක. කියන්න. කීපතාවක් කියන්න. එන්න පෙයර් ගිම්හානි කියන්න බලන්න එහෙනම්. අනේ කාටරලා කියහන් අඩේ. කියන්නේ එන්න පෙයර් ගිම්හානි කියන්න. මගේ නම සෝම කුමාර කියන්න බලන්න. මගේ නම සෝම කුමාර. අයින මට කියන්න මගේ ඔළුව රිදෙනවා. දැන් වාක්‍ය වචන වලින් පටන් ගන්න වාක්‍ය යන්නේ. එන්න මගේ ඔළුව රිදෙනවා කියන්න. මගේ පපුව රිදෙනවා. මගේ බඩ රිදෙනවා. එන්න වෛරු වලි. හරි. එන්න කියන්නේ මගේ. කොහොමද ඔයාගේ කියලා කිව්වේ? අත දාලා කියන්නේ ඔයාගේ උංගඩ කියන්නේ. නමට මොකද්ද කිව්වේ? මොකක්ද කියලා කොහොමද ඇහුවේ? ඒක එන්න කියලා හැවි අපි කලින් කලින් ඇහුවේ මේ එන්න ඒක ලිව්වේ නැද්ද මං? ලිව්වේ නෑ. හරි. කියන්න. උංගඩ ඔයාගේ නම මොකද්ද? තනියෙන් අහන්න බන්නේ නෝ. උංගඩ පෙයර් එන්න. නවත්තන්න එපා ඩාලින්. කීපවතා කියන වචන හුරු කරගමු. උංගඩ පෙයර් එන්න. කියන්න. උංගඩ පෙයර් එන්න. හරි. බලන්න. මං අද ඔයාලට උගන්වන පළවෙනි තියරි තාම තියරි ගහන්නේ නැහැ. ඔය එක එක වචන කියා දුන්නේ. මං ඔයාලට උගන්වන පළවෙනි સિદ્ધාන්තය මෙන්න මේක. මේ සිංහල වචනේ බලන්න හොඳට අහගන්න. මේක මගේ මේක ඔයාගේ. මේ සිංහල වචන දෙක බලපුවාම ඔයාට පේනවා මේ වචන දෙකේ පොදුයි ගේ කියන එකනේ. හවුද? සිංහල භාෂාවේදී ගේ කියන එක දාන්නේ අයිතියක් අඟවන්නනේ. එහෙමනේ. අම්මගේ තාත්තගේ බල්ලගේ හරකගේ සීයාගේ ගොනාගේ උල මගේ කී ගේ දාන්නේ අයිතියක් අඟවන්න. මේ සිංහල වචන දෙකට ගේ පොදුයි වගේ ඔයා බලන්න ඩාලින් දෙමළ වචන දෙකේ පොදුවේ තියෙන්නේ මොකද්ද? සිංහල දෙකේ ගේ තියෙනවා වගේ ඩ තියෙනවනේ. හවුද? සරල දෙමළ කතන භාෂාවේදී අයිතියක් අඟවන්න. ඒ කියන්නේ සිංහල වලදී ගේ දානවා වගේ සරල දෙමළ කතන භාෂාවේදී අයිතියක් අඟවන්න පාවිච්චි කරනවා ඩ කියන අකුර ඩ. එතකොට අම්මට කියන්නේ අම්මනේ. අම්මට අම්මමයි කියන්නේ. ඔයාට කියන්න ඕනේ අම්මගේ කියලා. කොහොමද එහෙනම් කියන්නේ? අම්මාට. තාත්තට කියනවනේ අප්පා කියලා. ඔයාට කියන්න ඕනේ බබා තාත්තගේ කියලා. කොහොමද කියන්නේ? අප්පඩ නෙමෙයි අප්පා. එතකොට මොකක්ද දෙන්නේ? අප්පාඩ. අප්පාඩ. එතකොට සීයා.
සීයාට කියනවා පාට්ටන් තාත්තා කියලාත් කියනවා සමහර පැතිවල තාත්තා. හරි එහෙනම් සීයා පාට්ටන් නම් සීයාගේ කියන්නේ කොහොමද? පාට්ටන්ඩ මොට්ටන්ඩද? පාට්ටන්ඩ. ඔයාගේ කියන්නේ උංගඩ. මගේ කියන්නේ එන්න. අම්මඩ අප්පාඩ අක්කට අක්කා කියන්නේ. එහෙනම් අක්කාගේ කියන්නේ කොහොමද? කාඩ. අයියට කියනවා අන්නා. යාපනයේ නම් කියන්නේ අන්න නෙමෙයි ඇන්න. ඒ සමහර අයියලා එහෙමයි ඇන්න. හරි මට කියන්නේ අයියාගේ කොහොමද කියන්නේ? අන්නා අන්නාඩ. එහෙනම් සමන්ගේ කොහොමද කියන්නේ? සමන්ගේ කොහොමද කියන්නේ? සමන්ඩ. නිමල්ගේ නිමල්ඩ කුමාරඩ රාජඩ රාණිඩ සෝමලතාඩ චිත්‍රලතාඩ චන්ද්‍රලතාඩ චාරුලතාට ලතාඩ රේණුලතාඩ කී කියන්න පුළුවන්. එහෙනම් මට හැමෝම කියන්න. මං කියන එක. මගේ නම කියලා ඔයාගේ නම කියන්න. තමන්ගේ නම කියන්න. එන්න පෙර අහවල් එක කියන්න. හරි මං එක්කෙනෙක්ගෙන් අහනවා. එයා මට කියන්න ඕනේ. මගේ නම අහවල් එක, මගේ අම්මගේ නම අහවල් එක, මගේ තාත්තගේ නම අහවල් එක. පවුලේ තව කවුරු හරි ඉන්නවා නම් එයාගේ නම අහවල් එක. ඒ ටික මට කියන්න ඕනේ. මං කියන කෙනා කියමු බලන්න. ඉතුරු අයත් මියුට් කරගෙන කියන්න තමන්ගේ පවුලේ හැමෝගෙම නම් ටික. මගේ අහවල් කෙනාගේ කියලා. අපි ගමු බලන්න මුලින්ම කවුද? නදීෂානි අබේරත්න කියලා මට එක්කෙනෙක් පේනවා. නදීෂානි සොල්ලෙන්ග. என்னோட பெயர் நதிஷானி. මොකද ඇහුන්නේ ඩාලි මොකද? එන් என்னோட பெயர் நதிஷானி. සෝරි සොල්ලෙන්ග. එන්න அம்மாட பெயர் நிமலா. எந்த அப்பாட பெயர் உபாலி. அப்பாட பெயர் ஹர்ஷனி. ඔහොමම කියන ඩාලින් මට ගමට මොකද්ද දෙමලෙන් කියන්නේ? ඌර් ඈ. ඉතුරු අයත් ඔහොම try කරන්න ඕනේ මියුට් කරගෙන ඌර්. දැන් කියන්න මගේ ගම අහවල් එක, මගේ අම්මගේ ගම අහවල් එක ඌර්. නම වෙනුවට පෙර්, නම පෙර් ඒ වෙනුවට ඌර් වෙනවා විතරයි. හරි කියන්න බෑ. එන්න ඌර්. எந்த ஊர் ஹொரண. எந்த அம்மாட ஊர் புத்தளம. எந்த அப்பாட ஊர் ஹொரண. මට නිකන් කියන්න බලන්න ඔයාගේ අම්මගේ ගම දෙමලෙන් කියන්න බලන්න. දැන් අම්මගේ කිව්වේ කොහොමද? அம்மாட. එහෙනම් අම්මගේ කියන්නේ කොහොමද? අම්මාට. අම්මට. එච්චර හරි සරලයින් එක තමයි කියන්නේ. මගේ අම්මගේ ගම අහවල් එක, අම්මගේ තාත්තගේ ගම අහවල් එක කියන්න බලන්න. எந்த அம்மாட ஊர் புத்தளம. පුත්තලම් කියලා දෙමලෙන් කියන්නේ පුත්තලම්. புத்தளம். எந்த அப்பாட අම්මාඩ ஊர் ஹொரண. සරි නල්ලම්. තව කෙනෙක්ගෙන් අහමු. ඉතුරු අය මියුට් කරගෙන කියන්න. මට හැමෝගෙම එකපාර අහන්න බැරි වෙයි. මියුට් කරගෙන එක එක්කෙනා කියන ගානේ ඔයත් කියන්න. මට කියන්න බලන්න මට නම නම් පේන්නේ DAGT වගේ පේන්නේ. අන්මියුට් පනි සොල්ලෙන්ග. අන්මියුට් කරලා කියන්න. සරි සොල්ලෙන්ග. எந்த பெயர் திஷி. එන තිෂි. எந்த பெயர் திஷி. எந்த அம்மாட பெயர் பத்மினி. எந்த அப்பாட பெயர் உபாலி. எந்த ஊர் அதுருகிரிய. அம்மாட ஊர் அதுருகிரிய. எந்த அப்பாட ஊர் அதுருகிரிய. අතුරුගිරිය. சரி நல்லம். තිෂි எனக்கு சொல்லுங்க உங்களோட මොකද්ද උංගඩ කියන්නේ? ඔයාගේ. දැන් මම කියන එක තේරෙන්න ඕනේ. උංගඩ පාඩශාලයි මොකද්ද ඩාලින් පාඩශාලයි කියන්නේ? පාසලනේ පාඩශාලයි මං අහනවා. උංගඩ පාඩශාලයි என்ன சொல்லுங்க. எந்த பாடசாலை விசாக வித்யாலய. சரி. உங்களோட அம்மாட பாடசாலை என்ன? எந்த அம்மாட பாடசாலை தர்மபால வித்யாலய. உங்களோட அப்பாட பாடசாலை என்ன? எந்த அப்பாட பாடசாலை தர்மபால வித்யாலය. සරි නල්ලම්. ඊළඟ එක්කෙනා මම කැමති ඉතුරු අයත් පුළුවන් අය කැමරා ඔන් කරගන්න ඕන. මට කැමරා ඔන් කරගෙන ඉන්න අයත් එක්ක චුට්ටක් කතා කරන්න පුළුවන්. කතා කරන්න කියන්නේ වෙන දෙයකට නෙමෙයි. ඔයා චුට්ටක් හරි මාත් එක්ක හරි කාත් එක්ක හරි කතා කරලා හුරු නැත්තම් ඒ ඔයා එක්සෑම් එකට ගියපු ගමන් චුට්ටක් කලබල වෙනවා, බය වෙනවා. ගිම්හානි අන්මියුට් පන්නங்க. දැන් මට කියන්න නම ඕනේ, ගම ඕනේ, ඉස්කෝල ටික ඕනේ. සරි සොල්ලங்க. එන්න. எந்த பெயர் கிம்ஹானி. எந்த ஊர் ஹொரண. எந்த பாடசாலை விசாக வித்யாலய.